ආයුබෝවන්. සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා සියලු දෙනාටම ලංකාව වාසීන් ලෝක වාසීන් දෙමළ ජනතාවටත් සිංහල ජනතාවටත් සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. ලක්ෂ්මී මෑණියන්ගේ දේව ආශිර්වාදද සියලු ජනතාවට ලැබේවා. ලංකා වාසීන්ටත් සියලු ලෝකවාසීන්ටත් ලක්ෂ්මී මෑණියන්ගේ දේව ආශිර්වාදයද එහෙනම් මාගේ ඒ YouTube account එකේ ඉන්න ඒ දුවා දරුවන්ටත් ඒ සහෝදර හිත මිතුරන්ටත් ලක්ෂ්මී මෑණියන්ගේ දේව ආශිර්වාදද ඒ අයගේ ඒ සිතූ පැතුම් සියල්ලක් ඉෂ්ට සිද්ධ වේවා. මාගේ Facebook account එකේ ඉන්න සියලු යාළුවන්ටත් සියලු සහෝදරවරුන්ටත් සහෝදරියවරුන්ටත් මාගේ ලක්ෂ්මී මෑණියන්ගේ දේව ආශිර්වාදද හිමි වේවා. මාගේ ලක්ෂ්මී මෑණියන්ගේ දේව ආශිර්වාදයෙන් ඒ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට සිද්ධ වේවා. මාගේ ලක්ෂ්මී මෑණියන්ගේ දේව ආශිර්වාදයෙන් විෂ්ණු දෙවියන්ගේ දේව ආශිර්වාදයෙන් සුමන සමන් දිව්‍ය රාජුතුමයන් වහන්සේගේ දේව ආශිර්වාදයෙන්ද කතරගම දෙවියන්ගේ දේව ආශිර්වාදයෙන්ද පත්තිනි මෑණියන්ගේ දේව ආශිර්වාදයෙන්ද ගණපති හාමුදුරන් වහන්සේගේ දේව ආශිර්වාදයෙන්ද සරස්වතී මෑණියන්ගේ දේව ආශිර්වාදයෙන්ද සිද්ධ සූනියන් දිව්‍ය රාජුතුමයන් වහන්සේගේ දේව ආශිර්වාදයෙන්ද දඩිගුණ්ඩ දිව්‍ය රාජුතුමයන් වහන්සේගේ දේව ආශිර්වාදයෙන්ද මාගේ YouTube account එකේ ඉන්න සියලුම ඒ දුවා දරුවන්ටත් වැඩිහිටි සියලු අම්මා තාත්තලාටත් මාගේ ලක්ෂ්මී මෑණියන්ගේ දේව ආශිර්වාදයෙන් ආශිර්වාදය ලැබේවා. සියලු ධන සම්පත් සියලු ආකාරයට ඉතිර වේවා. ඒ අයගේ තිබෙන්නා වූ අපල උපද්‍ර සියල්ලක් දුරු වේවා. මාගේ ධනලක්ෂ්මී මෑණියන්ගේ දේව ආශිර්වාද.